හේයි මේ බලන්නකෝ MK කියලා ස්පේස් එකක් තිබ්බා මොකද කරන්නේ කියලා ආවා. ඔයාගේ ෆෝන් එකෙත් හදාගන්න හැටි මං කියලා දෙන්නද? හරි. එහෙනම් ඔයාට කරන්න තියෙන්නේ ඔයාගේ හෙළකුරු ඇප් එකට යන්න. ඔයා ගාව හෙළකුරු ඇප් එක නැත්නම් Play Store එකෙන් ඩවුන්ලෝඩ් කරලා හෙළකුරු ඇප් එක ඕපන් කරගන්න. හරි. දැන් ඔයාට කරන්න තියෙන්නේ ඒකේ තිබ්බ සෙටින් ටික හදලා මෙතන කීබෝඩ් එකේ තියෙන තැන සැකසුම් තියෙන තැනට යන්න. හරි. මෙතන පහළට යද්දී ඔයාලට බලා ගන්න පුළුවන් ෂෝට්කට් කියලා තියෙනවා. මේ තියෙන්නේ. ඔයාලටත් පුළුවන් මේ තියෙන්නේ මං හදාගත්ත ටික. ඔයාලටත් පුළුවන් මෙතන ප්ලස් අයිකන් එක ක්ලික් කරලා ඔයාලට පුළුවන් ඔයාලට අවශ්‍ය ටෙක්ස්ට් එකක් හදාගන්න. හදමු. ඒ සිංහලෙන් දාමු. හෙලෝ ඔයාලට කොහොමද? හරි. දැන් අපි ඔයාලට ලේසි ඔයාලට කැමති ෂෝට්කට් එකක් දාගමු. මං දාගන්නම් මෙතන H කියලා. හරි. ඊට පස්සේ මෙතන ඇඩ් කරා. හරි. ඊට පස්සේ දැන් ඔයා ඔයාගේ WhatsApp එකට යන්න. WhatsApp එකට ගිහිල්ලා දැන් ඔයා මෙතන H කියලා ටයිප් කරලා ස්පේස් එකක් තියන්න. වාව්, දැක්කද? මරුනේ. මගේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම ලයික් කරන්නත් අමතක කරන්න එපා. බයි..